right ආයුබෝවන් සුබ දවසක් හැමෝම පිළිගන්න ඔදත් ගිරව YouTube channel එකට ඉතින් අදත් අලුත්ම වීඩියෝ එකක් අරගෙන ආවා අලුත්ම වීඩියෝ එක ගැන කතා කරන්න ඉස්සෙල්ලා මේ වෙලාවේ රටේ තියෙන තත්ත්වෙත් එක්ක අපේ රට රකිමින් සිටි හැම දෙයකටම ඉස්සරහටම ආපු අපේ රණවීරුවොත් මේ වෙලාවේ කොරෝනා රෝගය වැළඳිලා කියලා ආරංචි තියෙනවා ඉතින් අපි ඔවුන්ට ඉක්මන් සුවය ප්‍රාර්ථනා කරන්න මේ වෙලාවේ මේ වීඩියෝ එකේ මුල්ම ටික මම වෙලාවක් කරගන්නවා ඔවුන්ට සුබ පතන්න ඒ වගේම අනිකුත් රෝගීන්ට තික්මනින්ම සුව වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් අපි යමු වීඩියෝ එකට අද අපි කතා කරන්නේ ඩයලොග් කෝල් ගද්දී ඒ කෝල් ගන්න හැම විනාඩියකටම MB එක බැගින් හම්බෙන අවස්ථාවක් තියෙනවා ප්ලෑන් එකක් තියෙනවා අන්නේ ප්ලෑන් එක ගැන තමයි අද අපි කතා කරන්නේ එහෙනම් අපි යමු වීඩියෝ එකට තාමත් ඔයාලා මගේ channel එක ගිරව YouTube channel එක subscribe කරේ නැත්නම් ඉක්මනටම subscribe කරන්න ඊට පස්සේ අමතක කරන්න එපා ඊට එහා පැත්තේ තියෙන bell icon එකේ all කියන button එක click කරන්න එතකොට ඔයාලට පුළුවන් අපි වීඩියෝ එකක් upload කරපු සෙනින් ඔයාලට notification එක ගෙන්න ගන්න පුළුවන් right අද එහෙනම් අපි කතා කරන්නේ ඩයලොග් පාවිච්චි කරන ඔයාලට තවත් ලොකු chance එකක් ඔයාලට ඩයලොග් ලා දීලා තියෙන අලුත්ම පැකේජ් එකක් සම්බන්ධව අද කතා කරන්නේ ඔයාලා කෝල් ගන්නකොට ඒ ගන්න හැම විනාඩියකටම ඔයාලගේ ෆෝන් එකට MB එක ගානේ එකතු වෙන අලුත්ම පැකේජ් එකක් ගැන තමයි අද අපි කතා කරන්නේ අලුත් කවට මේක අලුත්මත් නැහැ හැබැයි මේක ගොඩක් කට්ටිය දන්නේ නැහැ ඒක නිසා අද අපි හිතුවා මෙන්න මේ පැකේජ් එක ගැන ඔයාලට කියන්න ඕනි කියලා. රයිට්. මේක ඇක්ටිව් කරගන්න ආයි අමුතුවෙන් වියදම් කරන්න අමුතුවෙන් ගාස්තුවක් ගෙවන්න දෙයක් නැහැ. මේක ඇක්ටිව් කරගන්න ඔයාලට පුළුවන් ඕනම ඩයලොග් සිම් එකකට පුළුවන්. ඔයාලට මේකට කරන්න තියෙන්නේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන්න ඕනි මේකේ ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි My Dialog app එක හරහා කරන්න පුළුවන්. My Dialog app එක හරහා කරන්න නම් ඔයාලගේ ෆෝන් එකේ මේ My Dialog app එක තියෙන්න ඕන. ඔන්න මම ඉන්ස්ටෝල් කරගෙන තියෙන නිසා මම දැන් ආවා My Dialog app එකට. මම පෙන්නන්නම් මේකෙන් කොහොමද මේ ප්ලෑන් එක ඇක්ටිව් කරගන්නේ කියලා. රයිට් My Dialog app එකට එන්න. ඊට පස්සේ පහළට යනකොට ඔයාලට පේනවා your plan කියලා එකක්. මෙන්න මෙතන තියෙනවා change plan කියලා. මෙන්න මෙතන තියෙනවා your plan කියලා. අන්න එතන change plan කියන එකට යන්න. राइट मन दे पैकेज ऐक्टिव करें मेन मेक पैकेज मेन मेक उड़ीमती पर् सैकंड प्लान के लिए तपरेट आरी प्लान तीन मेन मे प्लांतम ओया गेम को हेम विनाट एम बी एक गागे सिम एक पैकेज इत मेक तपरेट तम चारजी मेक तपरेकट सत तीस्तुना अयवेन सत तीस्तुना सह टैक्स अयवेन तपरेकट इट आम तरव एस एम एस एकट सत विस्साक सह टैक्स अयवेनवा इतकोट ओया मे प्लान ऐक्टिव करता हम दम मे प्लान ऐक्टिव कर लीएं मेन मिथिन वाला मे प्लान चेंज कर तीयनी पे मिनट प्लान ना मगे कलिंदी पे मिनट प्लान विनाडियट मेक एक हरवन तीन तपरेट आई मेकट मेन मेकदी तम हेम विनाडियट मेगा बैट एक मेकदी एक्तू विनवा हिता विनाडिये तपर तीहकर इतकोट मेगा बैट एक्तू एन्नी मुखद तपर तीहकट गेवाने मेगा बैट गेवाने संपूर्ण विनाडिया संपूर्ण विनाडियट तम मेगा बैट एक वाला हमबे मेन मेक गुड़ चांस पैकेज राइट मेन मेक पैकेज ऐक्टिव कर My Dialog app मेन मेतनी यहाँ वाला पुलवांग डायल पैड की मेक ऐक्टिव कर पुलवांग My Dialog app नेतंग वाला वाला पुलवा मेन मे डायल पैड एकिंग ऐक्टिव कर पुलवांग वाला करोनी टाइप करना हैश एक्सिया हताई हैश टाइप कर ला डायल कर එතකොට එනවා ඔයාලට මෙන්න මේ වගේ මෙනු එකක් රයිට් මෙන්න මේ වගේ මෙනු එකක් එනවා මේ මෙනු එකේ ඔයා යන්න ඕන අංක 15 ටයිප් කරන්න අංක 15 රයිට් අංක 15 ටයිප් කරාම ඔයාලට එනවා තවත් මෙන්න මේ වගේ පොඩි මෙනු එකක් ඒකේ තියෙනවා
ट्रैफिक प्लान चेंज किया तीनो माई 10 किया तीनो प्रीपेड डबल किया तीनो मेन मेनू किया तीनो एक यानोनी ट्रैफिक प्लान के ने कटे यानोनी एक अंक एक दीला सेंड करन එතකොට ඒකේ උඩින්ම තියෙනවා the 141 plan කියලා. මෙන්න මේක තමයි අපි අද කතා කරන plan එක 141 plan එක. right මෙන්න මේක කියලා තියෙනවා call any network තප්පරයට 733යි megabyte එකක් free data ඔයාලට හම්බ වෙනවා සම්පූර්ණ කරන හැම විනාඩියකටම කියලා මේකේ තියෙනවා. right මෙන්න මෙතනින් අංක 1 දීලා active කරගන්නයි තියෙන්නේ. right හැබැයි කාර්යයක් මතක තියාගන්න ඕන ඔයාලා මේ පැකේජ් එක ඇක්ටිව් කරනවා නම් ඔයාලා මතක තියාගන්න මේ පැකේජ් එකට මාරු වුණාට පස්සේ ආපහු නැවත වෙන පැකේජ් එකකට මාරු වෙන්න බෑ ඉස්සෙල්ලා තිබිච්ච සිම් වලට සමහර බෙනිෆිට්ස් තියෙනවා ගොඩක් පරණ සිම් වලට බෙනිෆිට්ස් තියෙනවා හැබැයි මේ පැකේජ් එක ඇක්ටිව් කරගත්තොත් ආයේ මේ පැකේජ් එකට ට්‍රාන්ස්ෆර් වෙන්න බෑ ඒක නිසා හොඳට කල්පනා කරලා මේක ඇක්ටිව් කරගන්න राइट मेन मेक गुडक चांस हेम कथाकर विनाडियम वाल मेगा बैट इक गाने कतुवेनो मेन मेक तम अदगना वीडियो एक थिंग वटना के लिए तेनवाना मम्मी कथाकर बुद्धि लाइक नम दरपा वीडियो को बल इत पस अनीता बलाल बला शाकर नम दरप इट पस कमेंट कर नम दरप वाले हों नरक दिखमापीट पटना इलांक वीडियो अग्गे एक निशा कमेंट करना मदद करना एपा राइट है ना उन्ना दवसे वीडियो का गिना भी मे संबंध 141 प्लान के संबंध डायलॉग कट्टी चांस है राइट है ना आलू वीडियो की हम जय जय वेवा।